වැඩපොතක පේලි නම් කරන්නේ කොහොමද කියලා. වැඩපොතක ඇති පේලි නම් කරත්තේ 1 2 3 4 5 ආදී වශයෙන් අංක මගින්. ඒ කියන්නේ පේලි කියන්නේ මේ පැත්තට තියෙන ඒවානේ. එතකොට මේවා නම් කරලා තියෙන්නේ 1 2 3 4 5 කියන ඉලක්කම් වලින්. අංක වලින් තමයි පේලි නම් කරලා තියෙන්නේ. එතකොට කෝෂ අපි දන්නා තීරු අපි දන්නා නම් කරලා තියෙන්නේ කොහොමද? ඉංග්‍රීසි කැපිටල් අකුරු වලින්. එතකොට ඒවා හැදෙන විදිය දන්නවා. එතකොට පේලි නම් කරලා තියෙන්නේ ඉලක්කම් වලින්. මෙතන බලන්න සාමාන්‍යයෙන් වැඩපොතක පේලි ප්‍රමාණය සහ තීරු ප්‍රමාණය දෙකෙහි බලයක් වන අගයකින් පවතිනවා කියලා කියනවා. එතකොට බලන්න Microsoft Excel 2003 කියන software එකේ පේලි ප්‍රමාණය තියනවලු දෙකේ 16 වෙනි බලයක්, තීරු ප්‍රමාණය තියනවලු දෙකේ 8 වෙනි බලයක්. ඒ කියන්නේ තීරු 256ක් තියෙනවා, පේලි තියෙනවා 65536. ඊට පස්සේ Microsoft Excel 2007 2010 කියන version එක තියෙන software එකේ පේලි දෙකේ 10 වෙනි බලයක් තියෙනවලු, තීරු තියෙනවලු දෙකේ 14 වෙනි බලයක්. ඊට පස්සේ LibreOffice Calc වල තියෙනවලු පේලි ප්‍රමාණය Excel 2010 2007 වල ප්‍රමාණයම තමයි ඒකෙත් පේලි තියෙන්නේ දෙකේ 20 වෙනි බලයක්. තීරු තියෙනවා ඒකේ දෙකේ 10 වෙනි බලයක්. ඒ කියන්නේ තීරු 1024ක් තියෙනවා. හරිනේ. මෙන්න මේ විදිහට තමයි අපේ වැඩ කරන වැඩපොතේ පේලි හා තීරු ප්‍රමාණය තියෙන්නේ. එතකොට දැන් බලන්න ඔයාලගේ වැඩපොතේ version එකත් එක්ක ඔයාලගේ තීරු කීයක් තියනවද සහ පේලි කීයක් තියනවද කියලා.